කේෂ්බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල තියෙන අධික රස්නෙත් එක්ක බබාලා කෑම කන්නේ නැති එක ගොඩක් අම්මලා තාත්තලාට තියෙන ලොකුම ප්‍රශ්නයක්. ඇත්තට මේක හිතට වදයක්. ඒත් බය වෙන්න එපා. මේක හරිම සාමාන්‍ය දෙයක්. ඒ වගේම මේක පිටිපස්සේ පැහැදිලි විද්‍යාත්මක හේතුවක් තියෙනවා. ඉතින් අපි අද ඒ ගැන කතා කරමු. හරි. එහෙනම් අපි බලමුකෝ ඇත්තටම ඇයි මෙහෙම වෙන්නේ කියලා. මේක ලෙඩක් නෙමෙයි. ඇත්තටම මේක බබාගේ ශරීරය හරිම දක්ෂ විදියට තමන්වම පාලනය කරගන්න ක්‍රමයක්. හිතන්නකො මෙහෙම. අපි කෑම කෑවම ඒක දිරවන්න අපේ ශරීරයට ශක්තියක් ඕන වෙනවා. මේ ක්‍රියාවලියෙන් වෙන්නේ ශරීරයේ ඇතුළෙම රස්නයක්. ඒ කියන්නේ තාපයක් හැදෙන එක. දැන් බලන්න එලියත් රස්නේ නම් ඇඟ ඇතුළෙත් රස්නය හැදුනොත් ශරීරය ඕනට වඩා රත් වෙනවනේ. ඉතින් ඒක නවත්තන්න ශරීරය හරිම තෙලිවිගා කුසගින්න ඇතිවෙන එක අඩු කරනවා. ඒකම අධික රස්නෙට දාඩිය දානකොට ශරීරයෙන් වතුර ගොඩක් අයින් වෙනවා. එතකොට ශරීරයේ පළවෙනිම අවශ්‍යතාවය වෙන්නේ අර නැතිවුණු වතුර ටික ආයෙත් ලබා ගන්න එකයි. ඉතින් ඝන කෑම කනවට වඩා වතුර බොන්න දියර වර්ග ගන්න තමයි ශරීරයේ උනන්දු වෙන්නේ. පිපාසය වැඩි වෙලා කෑම අරුචිය එන්නේ අන්න ඒකයි. අනිත් කාරණය තමයි රස්නේ දවසට අපි වගේම බබාලා ටිකක් අලස වෙනව නේද? එහාට මෙහාට දුවල පැනල සෙල්ලම් කරන එක අඩුයි. ඒ කියන්නේ ශරීරයෙන් වැය වෙන ශක්ති ප්‍රමාණය නැත්තම් කැලරි ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් ශක්තිය අඩුවෙන් වැය වෙනකොට කෑම වලින් ගන්න ඕන කැලරි ප්‍රමාණයත් ස්වභාවිකවම අඩු වෙනවා. හරි. දැන් හේතු ටික පැහැදිලිනේ. එහෙනම් අපි බලමු මේකට අපිට කරන්න පුළුවන් ප්‍රායෝගික විසඳුම් මොනවද කියලා. මෙන්න හරිම සරල ලේසි උපක්‍රම ටිකක්. යෝගර්ට්, ෆ්‍රිජ් එකේ තේල පොඩ්ඩක් සිසිල් කරපු පළතුරු වගේ දේවල් දෙන්න. ඒ වයින් ඇඟට සිසිලසක් ලැබෙනවා. ලොකු බත් පිඟානක් එකපාර දෙනවට වඩා පොඩි පොඩි ප්‍රමාණ වලින් දවසට කීප සැරයක් දෙන එක දිරවන්නත් ලේසි. දවසේ රස්නේ අඩුම වෙලාවල්, ඒ කියන්නේ උදේට හරි හවසට හරි ප්‍රධාන කෑම වේල් ටික දෙන්න උත්සාහ කරන්න. ශරීරයේ වතුර ප්‍රමාණය වැඩි කරන කෑම දෙන එකත් ගොඩක් වැදගත්. කොමුඩු, පිපිඤ්ඤා, දොඩම් වගේ පළතුරු මේකට නියමයි. මේවා කෑමක් වගේම වතුර බිව්වා වගේ ශරීරයට අවශ්‍ය ජලය ලබා දෙන්නත් උදව් කරනවා. දැන් මේ ස්ලයිඩ් එක නම් ගොඩක් වැදගත්. මොකද බබාගේ වයස අනුව අපි දෙන දේවල් වෙනස් වෙන්න ඕන. මාස 6ට අඩු බබාලට අමතර වතුර කොහෙත්ම අවශ්‍ය නැහැ. නිතර මව්කිරි හරි ෆෝමියුලා හරි දෙන එක තමයි කරන්න ඕන. මාස 6න් පස්සේ කෑම වේලක් එක්ක තම්බලා නිවාගත් වතුර ටිකක් දෙන්න පුරුවන්. අවුරුද්දෙන් පස්සේ නම් ප්‍රධාන පානීය විදියට වතුර දෙන්න පුළුවන්. හොඳයි, කෑම බීම ගැන විතරක්ම නෙවෙයි බබා ඉන්න වටපිටාව, ගිදර පරිසරය සිසිල්ව තියාගන්න එකත් අත්‍යවශ්‍ය කාරණයක්. අපි ගොඩක් වෙලාවට ෆෑන් එකක් පාවිච්චි කරනවානේ. එහෙම කරනවා නම් මේ දේවල් ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. බබාට කෙලින්ම හුලං වදින විදියට තියන්න එපා. විශේෂයෙන්ම දවල් වගේ අධික රස්නේ වෙලාවට. ඒකෙන් වෙන්නේ හැම වේලිලා විජලණය වෙන්න එක. හොඳම දේ තමයි කාමරේ වාතයේ එහාට මෙහාට යන්න. ඒ කියන්නේ සංසරණය වෙන්න ෆෑන් එක පාවිච්චි කරන එක. මෙන්න මේ උෂ්ණත්වය හොඳට මතක තියාගන්න. සෙල්සියස් අංශක 16ත් 20ක් අතර. විශේෂඥයන්ට අනුව බබෙක්ට සුව පහසුවෙන් සහ ආරක්ෂිතව නිදාගන්න තියෙන්න ඕන හොඳම කාමර උෂ්ණත්වය තමයි මේක. පුළුවන් නම් බබ නිදාගන්න කාමරේ මේ උෂ්ණත්වය පවත්වා ගන්න උත්සාහ කරන්න. බබාට හොඳ සිසිල් නිින්දක් ලබා දෙන්න තව උපදෙස් ටිකක් මෙන්න. නිද කරවන්න කලින් ඇල්මරුණු වතුරෙන් නාවන එකෙන් ඇඟ සිසිල් වෙනවා. අන්දන ඇඳුම් පුළුවන් තරම් සැහැල්ලු වෙන්න ඕන. කපුරෙදි තමයි හොඳම. සමහර වෙලාවට නැපියක් විතරක් ඇඳුවොත් ඇති. බර බ්ලැන්කට් වෙනුවට තනි ෂීට් එකක් විතරක් පාවිච්චි කරන්න. හරි, මෙච්චර වෙලා අපි කතා කළේ ආරක්ෂා වෙන විදිහ ගැන. දැන් අපි එනවා මේකේ තියෙන වැදගත්ම කොටසකට. ඒ තමයි අවදානම් ලක්ෂණ මොනවද? ඒවා කොහොමද හඳුනාගන්නේ කියලා දැනගන්න එක. මේ ගැන හැමෝම අවධානයෙන් ඉන්න ඕන. මේ දෙක පටලව ගන්න එපා. තාප විඩාව කියන්නේ මුල් අවස්ථාව. ඒකෙදී බබා කලබල වෙන්න, හම සුදු මෙලි වෙන්න, නැප්පි තෙමෙන ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. නමුත් තාප ආඝාතය කියන්නේ ඊට වඩා ගොඩක් බරපතල හදිසි වෛද්‍ය තත්වයක්. අධික උණ, දාඩිය දාන්න නැති වෙන එක, වමනය කරන එක වගේ ලක්ෂණ තියෙනවා. මේ දෙකේ වෙනස දැනගෙන ඉන්න එක අත්‍යවශ්‍යයි. මේක හොඳටම මතක තියාගන්න. තාප ආඝාතය කියන්නේ වෛද්‍ය හදිසි අවස්ථාවක්. ඒ වෙලාවට ගෙදරදි ප්‍රතිකාර කරන්න උත්සාහ කරන්න එපා. පුළුවන් තරම් ඉක්මනට වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕන. හදිසියවත් එහෙම දෙයක් වුණොත් කලබල නොවි මේ පියවර ටික අනුගමනය කරන්න. පළමුවෙන්ම 199 වගේ හදිසි සේවාවකට කතා කරන්න.
ඊළඟට වෛද්‍ය උදව් ලැබෙනකන් බබාව සිසිල් සෙවෙන තියෙන තැනකට අරන් යන්න. තෙත රෙදි කෙඩකින් ඇඟ පිස දමන්න. මේක මතක තියාගන්න බබාට සිහිය අපැහැදිලි නම් වමනය කරනවා නම් කිසිම දියර වර්ගයක් බලෙන් දෙන්න එපා. ඉතින් මේ හැමදේම එක්ක බය වෙන්න අවශ්‍ය නැහැ. හොඳ සැලසුමක් සහ මේ ගැන දැනුවත්කමක් තේරුවා නම් මේ රස්නේ කාලේ බබාක හරිම සුවපහසු ආරක්ෂිත කාලයක් කරන්න අපිට පුරුවන්. වැදගත්ම දේ තමයි අවධානයෙන් ඉන්න එක. ඉතින් මේ රස්නේ කාලේට බබාව සිසිල්ව තියාගන්න ඔබ පාවිච්චි කරන වෙනත් ක්‍රම මොනවද? පහලින් කමෙන්ට් එකක් දාලා අපිත් එක්ක ඒ අත්දැකීම් බෙදා ගන්න. ඒක අනිත් අයටත් උදව්වක් වෙයි. මේ තොරතුරු වැදගත් කියලා හිතනවා නම් මේ විග්‍රහයට ලයික් එකක් දාන්න, අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න, කෙෂ්බොයි නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේම වැදගත් කරුණු විග්‍රහයකින් හමු වෙමු.